ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඉන්දිය කණ්ඩායම අතර පැවති පළමු ටෙස්ට් ක්‍රිකට් තරගය ලකුණු 222කින් ඉනිමකින් සහ ලකුණු 222කින් ජයග්‍රහණය කරන්න ඉන්දිය කණ්ඩායම සමත් වෙනවා. ඉතින් මේ තරගයේ මොහාලිහිදී පැවැත්වුණේ කාසිය වාසිය දිනාගත්තා ඉන්දිය නායකයා රෝහිත් ශර්මා තීරණය කරනවා මුලින්ම පන්දුවට පහර දෙන ලකුණු 574ක් කඩළු 8කට ලබාගෙන ඔන්න ඉනිම අත්තිටවනවා. ඉන් අනතුරුව ශ්‍රී ලංකා ඉනිම ලකුණු 174යි පළමු ඉනිම දෙවනි වතාවට මේ තනතිරුවේ ලකුණු 400ක් පසුපසින් සිට ශ්‍රී ලංකා කණ්ඩායම දෙවනි ඉනිම ආරම්භ කළා. ඒ අද උදෑසන නමුත් යලි වතාවක් ශ්‍රී ලංකා පිතිකරුවන් අසාර්ථක තාම දියාරු පිතිහරපයක් ප්‍රදර්ශනය කරනවා. ඒ අනුව ලකුණු 222ක සහ ඉනිමකින් ඉන්දිය කණ්ඩායම ජයග්‍රහණය කරනවා. ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන් කිසිසේත්ම බලාපොරොත්තු නොවූ තත්ත්වයක් අඩුම තරමේ තේපානය සඳහා අපි තරගය නතර කළා. අපි මේ විරාමයේදී මුණ ගැහෙනකොට තිරු විදුරංග සහ ඔබ අපි විශ්වාස කරා අඩුම තරමේ මේ හවස පැය කීපය කඩළු ටික ආරක්ෂා කරගෙන උදෑසන තව පැය දෙකක්වත් මේ තරගය ඉදිරියට යයි කියලා. නමුත් ශ්‍රී ලංකා පිතිකරුවන් ඉතාම දුර්වල ලෙස පන්දුවට පහර දුන්න ආකාරයක් අපිට දකින්න ලැබුණේ. විදු ඉතාම අපේක්ෂිත පරාජයක්. හැබැයි මෙච්චර ඉක්මනට එයි කියලා හිතුන්නේ නැහැ. ශ්‍රී ලංකා කණ්ඩායම ඉනිමක සහ ලකුණු 222ක පරාජයක් මේ ක්‍රීඩාංගණය තුළ කණ්ඩායමක් වාර්තා කරපු ලොකුම ජයග්‍රහණය අද දවසේදී සටහන් කරගන්න සමත් වෙනවා ඉන්දිය කණ්ඩායම. ඉනිමකින් සහ ලකුණු 222කින් ජයග්‍රහණය කරමින් මීට පෙර මේ ක්‍රීඩාංගණය තුළ තිබුණු ප්‍රථම තරගයේදී ලකුණු 243කින් ජයග්‍රහණය කරලා තිබෙනවා බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම. ඉනිමකින් තරගයක් ජයග්‍රහණය කළේ පළවෙනි වතාවට මේ ක්‍රීඩාංගණය තුළදී. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම ඉනිම දෙකේදීම ලකුණු 200 සීමාව ඉක්මවා යන්නට සමත් වුණේ නැහැ. ඉන්දිය කණ්ඩායම මේ ක්‍රීඩාංගණය තුළ ලකුණු 320කින් ඕස්ට්‍රේලියාව පරාජයට පත් කරලා තිබෙනවා. විදේශීය කණ්ඩායමක් ලබාගත් විශාලතම ජයග්‍රහණය තමයි බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම සටහන් කරගෙන තිබෙන්නේ ලකුණු 243කින්. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රථම ඉනිමේදී ලකුණු 174කට සීමා වුණා. දෙවන ඉනිමේදී ලකුණු 178කට සීමා වුණා. අර්ධශතක දෙකක් මේ ඉනිම දෙක තුලදී පළමු ඉනිමේදී පැතුම් නිශ්ශංක ලකුණු 61ක් වාර්තා කරන්න සමත් වුණා. ඒ වගේම පැතුම් නිශ්ශංක සුවිශේෂී කඩයිමක් මේ වසර තුලදී ශ්‍රී ලංකාව වෙනුවෙන් එක් දින 20 සහ ටෙස්ට් තරඟවලදී අර්ධශතක රැස් කරපු පළමු ක්‍රීඩකයා බවට පත් වුණා ශ්‍රී ලංකාව වෙනුවෙන්. ඒ අනුව මේ තරගය තුළදී නිරෝෂන් දික්වැල්ල තමන්ගේ 19 වෙනි අර්ධශතකයේ වාර්තා කරගන්න සමත් වුණා. ඔහු තවදුරටත් ඔහුගේ ලෝක වාර්තාව ඉදිරියට අරගෙන යනවා. ශතකයක් නොමැතිව වැඩිම අර්ධශතක සංඛ්‍යාවක් ටෙස්ට් තරඟවලදී වාර්තා කරපු ක්‍රීඩකයා විදියට තිරු. இதுரங்க குறிப்பாக இன்றைய போட்டியை பொறுத்தவரையில் இலங்கை அணி தோல்வியை சந்தித்திருக்கின்றார்கள். இன்று காலையில் போட்டி ஆரம்பிக்கின்ற பொழுது நாங்கள் சொல்லியிருந்தோம் 16 விக்கெட்டுகள் இலங்கை அணி சார்பாக இன்றைய நாளுக்குள் வீழ்த்தப்பட்டாலும் ஆச்சரியப்படுவதற்கு இல்லை என்று சொல்லி அதே நிகழ்வுதான் இன்று நடந்திருக்கின்றது. வந்த வேகத்தில் இலங்கையின் விக்கெட்டுகள் மிகவும் வேகமாக இன்றைய நாளில் வீழ்த்தப்பட்டது. குறிப்பாக முதல் இன்னிங்ஸில் இந்தியா 576 ஓட்டங்களை பெறுகின்றார்கள். இலங்கை 174 ஓட்டங்களுக்குள் சகல விக்கெட்டையும் இழக்க 400 ஓட்டங்கள் முன்னிலையில் இருந்த இந்தியா என்ன செய்கின்றார்கள்? பொலோன் அடிப்படையில் இலங்கை அணிக்கு துடுப்படுத்தாடுகின்ற சந்தர்ப்பத்தை வழங்குகின்றார்கள். இலங்கை பொலோன் அடிப்படையிலும் 178 ஓட்டங்களை மாத்திரமே பெற்றதன் காரணமாக இந்த போட்டியில் இன்னிங்ஸினாலும் 222 ஓட்டங்களினாலும் இலங்கை தோல்வியை சந்தித்திருக்கின்றது. இந்த போட்டியை பொறுத்தவரையில் ரவிச்சந்திரன் அஸ்வின் அதேவேளையில் ரவீந்திர ஜடேஜா போன்றவர்கள் தலா 4 விக்கெட்டுகளை பகிர்ந்திருந்தார்கள். ஜடேஜாவுக்கு ஒரு சாதனை ஒன்று மயிரலையில் தப்ப விட்டிருந்தார். குறிப்பாக 10 விக்கெட்டுகளையும் எடுத்து 150 ஓட்டங்களையும் பெற்ற முதல் வீரர் என்ற சாதனை கிரிக்கெட்டில் படைக்க வாய்ப்பிருந்தது. 9 விக்கெட்டுகள் மாத்திரமே அவருக்கு கிடைத்திருந்தது. අසංක අර විදුරංග කියපු කාරණාව නිරෝෂන් දික්වැල්ල අර්ධශතක 19ක් ලබාගෙන තියෙනවා. ඒ අතරේ කිසිම විදියකින් ඔහුට ශතකයක් වෙත යන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. විදු මම හිතන්නේ ලකුණු 94ටත් මම හිතන්නේ දික්වැල්ල 96කට ඔහු දැවි ගියා. ශතකයේ ආසන්නයේදී අවස්ථා කිහිපයකදීම ඔහු දැවි ගියා. තවමත් ඔහුට ශතකයක් වාර්තා කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන්ම අපි මේ පිළිබඳව කතා කළා. ඔහු පන්දු යවන්නන් සමගින් තමයි පන්දුවට පහර දෙන්නේ. මේ නිසා ශතකයක් ලබා ගන්නට තිබෙන ඉඩකඩ ඇතම් වෙලාවට ඔහුට ඇහිරලා යනවා සහ ශතකයක් ලබා ගන්න ඉඩ තිබෙන අවස්ථාවන් වලදී ඔහු දැවි ගිහිල්ලා තියෙනවා. අපි ඔබට මතක් කරනවා මේ තරගය අද දෙවන දිනය තවත් පන්දු වාර කිහිපයක් ඉදිරිය තිබුණා මේ තරගය අද දිනයට ක්‍රියාත්මක කරා. නමුත් ඊට මත්තෙන් ශ්‍රී ලංකා කණ්ඩායම කලින්ම මේ තරගය ඉවර කරන්න අවශ්‍ය කරන සහයෝගය ලබා දුන්නා ශ්‍රී ලංකා පිතිකරුවන්. ක්‍රීඩා භාණ්ඩ අලවියේ පෙරලිකාර සම්ප්‍රාප්තිය ඕෂන් ස්පෝර්ට් එක තමයි අපි මේ මැදිරිය මේ විදියට ක්‍රීඩා භාණ්ඩ වලින් සන්නද්ධ කරලා අපිට අවශ්‍ය කරන වෙලාවට මේ විශේෂඥයින් එක්ක අවශ්‍ය කරන අපේ තනතිරෝ පාවිච්චි කරලා අපි විවිධ පැහැදිලි කිරීම් වලට ගියා. ඕෂන් ස්පෝර්ට් කඩවත ඉතින් 0.73 186
821ට කතා කරලා ඔබට පුළුවන්කමක් තියෙනවා ප්‍රමිතියෙන් යුතු ක්‍රීඩා භාණ්ඩ එකම බහලක් යටින් ගන්න ඔබ කියන ඕනම තැනකට මේ ක්‍රීඩා භාණ්ඩ ලබා දෙන්න උන් සූදානම්. ඒ වගේම ඩයලොග් පවර් ප්ලෑන් ගැනත් මතක් කරන්නම්. අපි දන්නවා දැන් ඩයලොග් පවර් ප්ලෑන් එකෙන් ඔබේ ආදරණීයන් සමග ඩේටා ෂෙයා කරගන්න අවස්ථාවක් තියෙනවා කියලා. මේ විදිහට ඩේටා ෂෙයා කරපුවාම ඔවුන්ට ඔබ එක්ක අන්ලිමිටඩ් කෝල් සහ SMS කරන්න පුළුවන් කමක් ලැබෙනවා. මේ වගේ සුවිශේෂ සේවාවක් ලබා දෙන ලංකාවේ එකම මොබයිල් පසුගියුම් පැකේජ් එක තමයි ඩයලොග් කියලා කියන්නේ. ඉතින් ඔබට පුළුවන් මේක සක්‍රිය කරගන්න. ඔබ කැමති ඕනම ඩයලොග් පෙරගියුම් සබඳතා 15ක් එක්ක ඩේටා ෂෙයා කරගන්න අවස්ථාවක් තියෙනවා. රුපියල් 100ක් විතර ඔබට වැය වෙන්නේ. අමතර ගාස්තුවක් නැහැ. ඔබේ බිල් එකට රුපියල් 100ක් විතර අමතර ගාස්තුවක් පොඩි ගාණක් මේ අවස්ථාවේ පහසුකම ගන්නවා නම් ඔබට ඇඩ් වෙනවා. යම් වටිනාකමක් තියෙනවා නම් ඒ රුපියල් 100යි. හරි. අපි මතක් කරනවා ඉතින් මේ තරඟාවලිය ඔබ දන්නවා T20 තරඟාවලියෙන් අපි ITN එක ක්‍රිකට් මේ උන්මාදය ඔබත් එක්ක බෙදා හදාගත්තේ. ඉතින් පළමු ටෙස්ට් තරගය අද දෙවන දිනේට මේ විදිහට නිමාවටපත් වුණත් ඔබට පුළුවන්කමක් තියෙනවා අපි දෙවන ටෙස්ට් තරගයේදී යලි මුණ ගැහෙනවා. ඔබ දන්නවා බැංගලෝරයේ චින්නස්වාමි ක්‍රීඩාංගණයේදී 12 වෙනිදා දිවා රාත්‍රී ටෙස්ට් තරගයක් ලෙස පැවැත්වෙන විදු අපි දැන් අපි අද තරගයේ ප්‍රසන්ටේෂන් එකකට යන්න ඕනේ. ඊට කලින් දෙවන තරගය ගැන කතා කරනවා නම් අපි පින්ක් බෝල් එකෙන් එහෙම නැත්නම් රෝස පැහැති පන්දුවෙන් සහභාගී වෙන අපිට ලොකු අත්දැකීමක් නැහැ අපේ කණ්ඩායමට දිවා රාත්‍රී ටෙස්ට් තරගයක. ශ්‍රී ලංකා කණ්ඩායම තරඟ කිහිපයකට ක්‍රීඩා කරලා තිබෙනවා. නමුත් ඉන්දියාව දිවා රාත්‍රී තරගයකදී හමු වෙන පළවෙනි වතාව තමයි මේ වතාව. නමුත් කලින් තරඟවලදී අසංක දිවා රාත්‍රී තරඟවලදී ශ්‍රී ලංකා කණ්ඩායම හොඳ දස්කම් දක්වලා තිබෙනවා. ඉතින් මේ නිසා අපිට යම්කිසි බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්. කෙසේ වෙතත් මේ තරගයේදී තිබුණ වටපිටාව කොහොමද, මේ තනතිරු කොයි ආකාරයෙන් සකස් වේවිද කියන එක පිළිබඳව වෙනසක් තිබේවි අනිවාර්යෙන්ම බැංගලෝරෙහි ක්‍රීඩා කරනකොට. ඒ වගේම රාත්‍රී කාලයේදී මේ පන්දුව හැසිරෙන ආකාරය දිවා තරගයකට වඩා සම්පූර්ණයෙන් වෙනස්. මේ රෝස පැහැති පන්දුවේ තියෙන දිලිසීමත් එක්ක වැඩිපුර දෝලනයක් ලබා ගන්නට හැකියාවක් තියෙනවා. ඉතින් මේකත් එක්ක සම්පූර්ණ වෙනසකට ලක් වේවි. ඇතම් විට වේග පන්දු යනට වඩාත් හිතකර වෙන්නට ඉඩකඩ තිබෙනවා බැංගලෝර් ක්‍රීඩාංගණය. ඉතින් මේ තත්ත්වයට එක්ක ශ්‍රී ලංකා කණ්ඩායම කොයි විදිහට සකස් වේවිද? දැන් ලහිරු කුමාර ආබාධයකට ලක් වෙලා තිබෙනවා. ඒකත් අපි විශේෂයෙන් සඳහන් කළ යුතුයි. මොකද ලහිරු කුමාර තරගයක් අතරතුරදී ආබාධයට ලක් වෙච්ච 4 වෙනි අවස්ථාව තමයි ටෙස්ට් තරගවලදී. ටෙස්ට් තරග 24කට විතරයි ක්‍රීඩා කරලා තිබෙන්නේ. මේ තරග 24න් තරග 4කදී ඔහු තරගයේ මැදදී ආබාධයකට ලක් වෙලා පිටියෙන් ඉවත් වෙලා තිනවා. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම පසුගිය වතාවන්වලදී අපිට මතකයි කසුන් රාජිත මේ ආකාරයෙන් ආබාධයට ලක් වුණා. ශ්‍රී ලංකා කණ්ඩායමට පන්දු යවන්නන් නොමැතිව. මොකද පන්දු යවන්නන් 4 දෙනෙක් සමග තමයි බොහෝ විට ශ්‍රී ලංකා කණ්ඩායම නිත්‍ය පන්දු යවන්නන් 4 දෙනෙක් සමග තමයි තරගවලට අවතීර්ණ වෙන්නේ. ඉතින් එතකොට එක පන්දු යවන්නෙක් ආබාධයකට ලක් වුණාම ඒක ප්‍රතිවාදී පිටිකරුවන්ට පීඩනය එල්ල කරන්න ලොකු බාධාවක් බවට පත් වෙනවා. අපි දැක්ක මේ තරගයේදීත් ඉන්දිය ක්‍රීඩකයන් බොහොම පහසුවෙන් ලකුණු රැස් කරපු ආකාරය. මේ පිළිබඳව දෙවරක් හිතන්නට සිදු වෙනවා. මොකද අපි ශාරීරික යෝග්‍යතා පරීක්ෂණය සමත් වෙලා කිලෝමීටර් 2ක් දුවලා මේ ස්කින් ෆෝල්ස් ටෙස්ට් එක තියලා මේ සියලු දේවල් එක්ක තමයි ශාරීරික යෝග්‍යතාවෙන් යුතු ක්‍රීඩකයන් මේ තරඟ සඳහා නිර්දේශ කරලා මේ කණ්ඩායම යවන්නේ. ඉතින් මෙතනදී මේ වගේ ආබාධයන් මතුවෙනවා නම් කොතැනක හෝ ගැටලුවක් තිබෙනවා. ඇතැම් විට මේ කරන ව්‍යායාම් වල වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔවුන්ට ලබා දෙන වෙනත් ප්‍රතිකාර අපි කියන ෆිසියෝලා මැසියෝලා මේ සියලු දෙනාගේ යම් තැනක වරදක් තියෙනවා කියලා අපිට හිතනවා ප්‍රේක්ෂකයන් විදිහට, ක්‍රීඩාලෝලීන් විදිහට. ඉතින් මේ පිළිබඳවත් අපි අවධානය යොමු කළ යුතුයි. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම පිටදඟ පන්දු යවන්නෙක් නැතිව මේ තරගයට ක්‍රීඩා කළේ. ඒක බරපතල පාඩුවක් බවට පත් වෙනවා. සහ කවුද රමේෂ් මෙන්ඩිස් වෙනුවට අපි නිර්මාණය කරගෙන ඉන්න පිටදඟ පන්දු යවන්නා කියන එක පිළිබඳවත් කල්පනා කරලා බලන්න වෙනවා. දෙවරක් කල්පනා කරලා බලන්න වෙනවා. උදැසන සාකච්ඡාවේදීත් අපිට විශේෂඥ විස්තර විචාරකින් සඳහන් කරපු කාරණේ තමයි අශින් ඩැනියල්. ඔහු පළමු පෙළ තරඟ 2කට පමණයි ක්‍රීඩා කරලා තිබෙන්නේ. ඉතින් ඉන්දියාව වගේ කණ්ඩායමකට එරෙහිව, ඉන්දියාව වගේ පිතිකරන බලෑනියකට එරෙහිව ඉන්දියාවේදී ඔහුව ක්‍රීඩා කරන්න සංචිතයකට ඇතුළත් කිරීම කොයිතාක් දුරට සුදුසුද, ඒක කොයිතරම් දුරට ප්‍රායෝගිකද කියන කාරණය පිළිබඳව විශේෂයෙන්ම අපි තරුණ ක්‍රීඩකයන් පිළිබඳව අසංක අවධානය යොමු කරලා තිබෙනවා. අකිල දනංචි අපිට ඉන්නවා, ලක්ෂාන් සඳකයන් අපිට ඉන්නවා. මේ ක්‍රීඩකයන් යොදලා ප්‍රවීන් ජයවික්‍රම මේ සංචිතය තුල ඉන්නවා. ඒ වගේම ජෙෆ්රි වැන්ඩර්සි සංචිතය තුල ඉන්නවා. ඉතින් ඔවුන් කොයිතාක් දුරට යොදා ගන්න පුළුවන්ද කියන කාරණය පිළිබඳවත් හිතා බලන්නට වෙනවා කියන කාරණේ තමයි අසංක අපිට සඳහන් කරන්න තියෙන්නේ. හරි, අපි තරගය පිළිබඳව කතා කළේ. තරගය පරාජයට පත් වෙලා ඉවරයි. නමුත් අපි ඔබත් එක්ක දැන් බෙදා ගන්න සූදානම් ඩයලොග් ෆන් බ්ලාස්ටර් මොමන්ට්ස්. ඔබ වෙත ගෙනීමේ අනුග්‍රාහක දායකත්වය. ඩයලොග් ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නිල අනුග්‍රාහක.
පෙනීමේ අනුග්‍රාහක දායකත්වය. ඩයලොග් ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නිල අනුග්‍රාහක. අපේ ෆන් බ්ලාස්ට් මොමන්ට්ස් වලින් පසු යාලේ HD මැදිරිසන් කිරට දැන් විදු මේ තරගයේ තවත් විශේෂත්වයක් වුණා රවීන්ද්‍ර ජඩේජා ලකුණු 175ක් සහ කඩුළු 10ක් ලබා ගැනීමට තිබු අවස්ථාව මගහැරනවා. කඩුළු 9ක් විතරයි ලබා ගන්න. අපි ඒ ගැන කතා කරමු. අපිට පුළුවන්කමක් තියෙනවා ශ්‍රී ලංකා දෙවනි ඉනිමේ කඩුළු දැවි ගිය ආකාරය දකින්න. පාඩුව මොකක්ද කියන කාරණය පිළිබඳව ස්ලිප් ක්‍රීඩකයා අතර උඩ පන්දුවක් ලබා දෙමින් තමයි දැවී යන්නේ. මෙන්න පැතුම් නිශ්ශංකකයේ දැවී යාම ශ්‍රී ලංකා කණ්ඩායමේ වඩාත්ම හොඳින් පන්දුවට පහර දුන් ක්‍රීඩකයා මේ තරගාවලිය පුරාම අපි පහුගිය තරගාවලිය සියල්ල සැලකුවොත් ඉතාමත්ම හොඳින් පන්දුවට පහර දුන් ක්‍රීඩකයා පැතුම් නිශ්ශංක මේ අවස්ථාවේදී පන්දුව යාන්තම් පිත්තේ දැවටි උඩ පන්දුවක් බවට පත් වෙන්නේ. ඉන් අනතුරුව නායක දිමුත් කරුණාරත්න ඔහු ඊයේ දිනේ තුලදී හොඳ ස්ථාවර ඉනිමක් ගොඩනගමින් හිටියා. අද දිනේ තුල මේ කඩුල්ල තුලට යොමු කරන ලද පන්දුවක් පිත්තේ කෙළවරක දැවටීමෙන් ඉතාමත්ම හොඳ උඩ පන්දු රැකීමක් රිෂබ් පාන්ට්ගෙන්. හතරවෙනි කඩුල්ල ධනංජය සිල්වා තේපානයට මොහොතකට පෙර පන්දුවර කිහිපයකට පෙර දැවී ගියේ. මේ පිළිබඳව අපි සාකච්ඡා කළා. කඩුල්ල ආරක්ෂා කර ගන්නට ඔහු උත්සාහ කළා තේපානයේ දක්වා. නමුත් ඉන්දියා ක්‍රීඩකයන් ඉතාමත්ම සැලසුම් සහගතව තමයි පන්දු රකින්නන් යොදවලා තිබුණේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ගේ දුර්වල තැනක් අල්ලගන්න. මේ චරිත් අසලංක වේගෙන් පන්දුවට පහර දෙමින් සිටින නමුත් තේපානෙන් පස්සේ ඔහු තීරණය කළා වඩාත් ආරක්ෂාකාරී පියවරයන්ට යන්න. ඉතාමත්ම වාසනාවන්ත විදිහට රැකගත්ත උඩ පන්දුවක් රිෂබ් පාන්ට්ගේ ටයි පෑඩ් එකේ වැදිලා යන උඩ පන්දුව විරාට් කොහ්ලි කිහිපවරක් උත්සාහ කිරීමෙන් තමයි රැකගන්නේ. ඇන්ජලෝ මැතිව්ස් දෙවෙනි ඉනිමේදීත් දැවී යන්නේ පළමු ඉනිමේ වගේම පසුපාදේ තමයි ඔහුගේ පන්දුව වදින්නේ. පසුපාදේ වැදිලා කඩුල මොවා කිරීමේ වරදට හසු වෙන්නේ. මෙහිදී අපි දකින්නේ ඉන්දිය පන්දු යවන්නන් පන්දු යවපු ලයින් එක සහ ලෙන්ත් එක අසංක ඔවුන් හැම විටම මේ කඩුල්ල තුලට පන්දුව යොමු කරන්නට උත්සාහ කළා. සුරංග ලක්මාල්ගේ අපරීක්ෂාකාරී පහරක් නිරෝෂන් දික්වැල්ල එකාන්තයක සිටියේදී ඔහුට තිබුණේ එක ලකුණක් දාලා දික්වැල්ලට අවස්ථාව ලබා දෙන්න. පළමු ඉනිමේදීත් ඔහු මේ ආකාරයෙන්ම දැවී ගියේ මිඩ් ඔෆ් වලට උඩ පන්දුවක් ලබා දෙමින් දැන් මිඩ් ඔන් වලට උඩ පන්දුවක් ලබා දෙමින් දැවී ගියේ. විශේෂයෙන්ම ඔහුගේ අවසන් තරගාවලිය සුරංග ලක්මාල් ක්‍රීඩා කරමින් සිටින්නේ. මින් පෙර ඔහු ඉතාමත්ම වගකීම් සහගතව පිටිකරණයේ දීච්ච අවස්ථා අපි දැකලා තියෙනවා. නමුත් මේ තරගයේදී නම් අපි දැක්කේ වගකීම් විරහිතව පන්දුවට පහර දීපු ආකාරයෙන්. මොකද සුරංග ලක්මාල්ට මීට වඩා දෙයක් පිටෙන් කරන්නට හැකියාව තිබෙන ක්‍රීඩකෙක්. මේ විදුරංග ඇබුල්දෙනිය පන්දු 38කට පසු ඔහු ක්‍රීඩා පිටින් අනිවාර්යයෙන්ම ලසිත ඇබුල්දෙනිය ඉතාමත්ම හොඳ සහයෝගයක් ලබා දුන්නා නිරෝෂන් දික්වැල්ලට මේ ඉනිම අද දවස තුරදී ශ්‍රී ලංකා ඉනිම ක්‍රීඩා කරන්න මේ විශ්ව ප්‍රනාන්දුකයේ දැවී යාම ඒත් කඩුල තුලට පැමිණි පන්දුවක් පාවරණය වෙදීමෙන් දැවී යන්නේ. අවසන් කඩුල විදිහට ලහිරු කුමාර දැවී යනවා. ලහිරු කුමාර නිරෝෂන් දික්වැල්ලගේ අර්ධ ශතකයේ වාර්තා කරන තුරු රැඳී සිටියා. ඊට පස්සේ අපි දැක්කා ඉඳලා වැඩක් නැහැ නේද වගේ ප්‍රශ්නයක් ඇහුවා නිරෝෂන් දික්වැල්ලගෙන්. ඊට පස්සේ ඔහු වේගවත් පහරවල් වලට යන්න පෙළඹුණා. මේ ඔහු එල්ල කරපු ඉහළින් එල්ල කරපු දෙවන පහර ඒ උඩ පන්දුවක් බවට පත් වුණා. මේකත් එක්ක රවීන්ද්‍ර ජඩේජාගේ කඩලු 10 ලබා ගැනීමේ අවස්ථාව ගිලිහි ගියා. ඔහුට කඩලු 5ක් ලබා ගත්ත. පළමු ඉනිමේදී ලකුණු 150කට වැඩියෙන් ලබාගෙන කඩලු 5ක් ලබා ගත්ත ලෝකයේ 6 වෙනි ක්‍රීඩකයා බවට තමයි ඔහු පත් වුණේ මේ තරගය තුලදී. ඒ වගේම ඔහු කඩලු 10ක් ලබා ගත්තා නම් කඩලු 10ක් සහ ශතකයක් ලබාගත් පස්වන ක්‍රීඩකයා බවට පත් වෙන තිබුණා. ඒ වගේම ලකුණු 150 සීමාව ඉක්මවා ගිය කඩලු 10ක් තරගයක් තුලදී ලබාගත් ලෝකයේ පළමු ක්‍රීඩකයා බවට පත් වෙන්නට අවස්ථාව තිබුණා. ඒ සඳහා සෑහෙන උත්සාහ කළා. අපි දැක්ක කණ්ඩායමේ ක්‍රීඩකින් ඔහුට හැම විටම පන්දුවාරය ලබා දෙමින් මේ කඩුල්ල ලබා ගන්නට අවස්ථාව ලබා දුන්නා. නමුත් ශ්‍රී ලංකා පිතිකරුවන් මේ කඩුල්ල ඔහුට ලබා දුන්නේ නැහැ අවසන් මොහොත වෙනතුරු. ඔව් විදුරංග නිරෝෂන් දික්වැල්ලගේ ඉනිම අවසාන මොහොතේ ශ්‍රී ලංකා ඉනිමට ලකුණු අර්ධ ශතකයක් එකතු කරනවා. ඉනිමත් ඒ කියන්නේ සරන්කාමී ඉනිමක් එක පැත්තකින් අර පළමු ඉනිමේදී නිස්සංකඩ වෙච්ච එකම තමයි වෙන්නේ. අවසානයේ කවුරුත් සහයට නැහැ. එක පැත්තක ඔහු හුදකලා වෙනවා. ලකුණු 51ක් ලකුණු 51ක් ලබා ගත්තා. ඒ අනුව අපිට පුළුවන්කමක් තියෙනවා දික්වැල්ලගේ ඉනිමත් බලන්න. නිරෝෂන් දික්වැල්ල ඉතාමත්ම පරීක්ෂාකාරීව මේ ඉනිමේදී පන්දුවට පහර දුන්නා. ඔහු දන්නවා ඔහුට සහායට කිසිදු පිතිකරුවෙක් හිටියේ නැහැ. ඔහු ඉනිම ආරම්භ කරලා සුළු මොහොතකින් ඇන්ජලෝ මැතිව්ස් දැවී ගියා. ඉන් අනතුරුව සුරංග ලක්මාල් දැවී ගියා. ඉන් අනතුරුව ලසිත ඇඹුල්දෙනිය සමගින් තමයි ඔහු තමන්ගේ ඉනිම ගොඩනගන්නට සමත් වුණේ මේ තරගය තුලදී. විශේෂයෙන්ම ඔහු තමන්ගේ සුපුරුදු තරඟ රටාව තුල තමයි පන්දුවට පහර දුන්නේ.
ස්විප් පහර මගින් වැඩි ලකුණු ප්‍රමාණයක් ස්විප් පහර සහ ස්ලොග් ස්විප් පහර මගින් වැඩි ලකුණු ප්‍රමාණයක් රැස් කරගන්නට සමත් වුණා. ඔවුන් දෙදෙනා අතරේ ගොඩනැගුණු ලකුණු සබඳතාවයේ ලකුණු 32ක ලකුණු සබඳතාවයක් 8 වෙනි කඩුල්ල වෙනුවෙන් ලසිත් ඇඹුල්දෙනිය සහ නිරෝෂන් දික්වැල් අතරේ ගොඩනැගුණේ. බොහෝ විට දික්වැල්ලට කරන්න දෙයක් ඉතුරු වෙලා තිබුණේ නැහැ. ඔහුට කරන්න තිබුණේ Tamanගේ අර්ධ ශතකය වාර්තා කර ගැනීම සහ අද දිනය තුල තරගය පවත්වාගෙන යන්නට උපරිම උත්සාහයක් දැරීම. ඒ සඳහා ඔහු සෑහෙන සාධනීය කාර්යභාරයක් ඉටු කරන්නට සමත් වුණා. පළමු ඉනිමේදී ඔහුගෙන් මේ වගේ ඉනිමක් වාර්තා වුණා නම් මේ තරගය මීට වඩා සෑහෙන දුරට වෙනස් වෙන්නට ඉඩකඩ තිබුණා. මොකද පැතුම් නිස්සංක ඉතාමත්ම හොඳින් ඒ මොහොතේ පන්දුවට පහර දෙමින් සිටිය මොහොතේ ඔහුට නිරෝෂන් දික්වැල්ලගෙන් මේ වගේ සහයෝගයක් ලැබුණා නම් ඔවුන් දෙදෙනාට මේ තරගයේ සෑහෙන දුරට වෙනස් කරන්නට සහ වෙනස් ප්‍රතිඵලයක් වෙතට කැඳවාගෙන යාමේ අවස්ථාව ඉඩ අවකාශ තිබුණා. තිරු குறிப்பாக மிதுனங்க கூறியிருக்கிறாங்க இந்த போட்டியை பொறுத்தவரையில் இந்த இரண்டாம் இன்னிங்ஸில் நிரோஷன் டிக்வெல்ல பெற்றுக் கொடுத்த ஓட்ட எண்ணிக்கை முதல் இன்னிங்ஸில் பெற்றிருந்தால் இலங்கையின் இந்த போட்டியின் திசையை கொஞ்சமாவது மாற்றியிருக்கலாம். அதே போல இன்னும் ஒரு சாதனை நோக்கி சென்று கொண்டிருக்கின்றார். சதங்கள் இல்லாமல் 3000 ஓட்டங்களை கடந்த ஒரே வீரர் நேற்றைய நாளில் மரணமடைந்திருந்த ஷேன் வார்ன். அவருடைய சாதனைக்கு அடுத்தபடியாக 2400 ஓட்டங்களோடு இந்த நிரோஷன் டிக்வெல்ல இருக்கின்றார் என்று அவருடைய 19வது அரை சதம் பெற்றிருந்தார் என்பதை ஞாபகப்படுத்துகின்றோம். இப்போது இலங்கைக்கு இருக்கின்ற பிரச்சனை, முதல் போட்டியில் அடைந்த தோல்வி முடிந்துவிட்டது. 5 நாள் போட்டியை 3 நாட்களில் முடித்து விட்டாச்சு. இப்பொழுது பகலிரவு டெஸ்ட் கிரிக்கெட் போட்டி வைக்க பார்க்க வேண்டிய விடயம் இருக்கின்றது. இரண்டால் பகலிரவு டெஸ்ட் கிரிக்கெட் போட்டியை பொறுத்தவரையில் இதுவரை 2 அணிகளுக்குமே அனுபவம் சமனாக இருக்கின்றது. இந்தியா 3 போட்டிகள் விளையாடி இருக்கின்றார்கள், 2 வெற்றி 1 தோல்வி. இலங்கையும் 3 விளையாடி 2 வெற்றி பெற்றிருக்கின்றார்கள். பகலிரவு டெஸ்ட் கிரிக்கெட் போட்டிகள் இலங்கையும் அனுபவமிக்க அணியாக இருக்கின்றது. குறிப்பாக ஒரு போட்டியில் தான் தோல்வி அடைந்திருக்கின்றார்கள். இப்ப அடுத்த போட்டியில் எவ்வாறான மாற்றங்கள்? துஷ்மந்த சமீர வேகப்பந்து வீச்சாளர் இலங்கை அணியில் இப்போது இருக்கின்ற வேகப்பந்து வீச்சாளர்களில் சுரங்கலக்மாலை தவிர்த்து பார்க்கின்ற பொழுது இவர்தான் பிரதானமானவர். வேகமாகவும் பந்து வீசக்கூடியவர். குறிப்பாக ஐபிஎல்லில் கடந்த முறை இந்த முறை 2 முறை மேலும் போனவர். அதை ஞாபகப்படுத்துகின்றோம். இவர் அணிக்குள் வருகின்ற பொழுது ஏற்கனவே உபாதை காரணமாக வெளியேறுகின்றார். இந்த போட்டியில் குறிப்பாக ரவீந்திர ஜடேஜாவுக்கு 10 விக்கெட்டுகள் வழங்குவதற்காகவே துடுப்படுத்தாட வந்தாரோ தெரியவில்லை. லஹீர்குமார் அவ்வாறு இருந்தது போட்டி. ஆகவே அவருக்கு பதிலாக இவர் மாற்றப்படுகின்றார். சந்திமாலின் இடம் உள்ளே வருவாராக இருந்தால் இலங்கையில் என்னென்ன மாற்றங்கள் வரப்போகின்றது அடுத்த போட்டியில் என்பதை பார்க்க வேண்டும். ஏனென்றால் இந்திய ஆடுகளங்களில் போட்டி நடைபெறுகின்றது. இந்தியா 3 சுழற்பந்து வீச்சாளர்களோடு இந்த போட்டியை களமிறங்கி இருந்தார்கள். இலங்கை மாறாக 3 வேகப்பந்து வீச்சாளர்களோடு களமிறங்கி இருக்கின்றார்கள். அடுத்து பெங்களூர் ஆடுகளத்தில் போட்டி நடைபெறப் போகின்றது. ஆடுகளத்தின் தன்மையை சரியான முறையில் இலங்கை வீரர்கள் அதே போல தொழில்நுட்ப குழு இரண்டும் இணைந்து அப்படியே பங்கு பெற்றி அடுத்த முறை என்ன செய்ய போகின்றார்கள், அணி காம்பினேஷன் எவ்வாறு மாற்றப்பட போகின்றது என்பதை நாங்கள் பார்க்க இருக்கின்றோம். අපිට පුළුවන්කමක් තියෙනවා ශ්‍රී ලංකා දෙවන ඉනිමේ විශේෂ අවස්ථාවට යන්න. අපි ඉහින් බලමු ශ්‍රී ලංකා ඉනිමේ කඩලු පිඳ වැටීම සහ එල්ලකරු පහරවල් 4 පහරවල් කොහොමද ශ්‍රී ලංකා ඉනිම ගොඩනැගුණේ. දිමුත් කරුණාරත්න සහ ලහිරු තිරිමාන්න ආරම්භ පිටිකේ දැවියාම තිරිමාන්නගේ ඉදු මුලකුණු සංඛ්‍යාව ලකුණු 9ක් ප්‍රතිවියදී ඒ අපිට දිවාහාරයට කලින් ඔහු දැවි ගියේ. දිවාහාරය වෙනතුරු අපිට කඩුල්ලක් නොදී ඉන්නට නොහැකි වුණා. ඉතින් පළමු ඉනිමේදී වෙච්ච වැරදිත් එක්ක පළමු ඉනිමේදී තම තීරුව පිළිබඳව අවබෝධයක්, මේ පන්දු පිළිබඳව අවබෝධයක් තිබුණා. මේ නිසා ඊට වඩා හොඳට දෙවන ඉනිමේ ක්‍රීඩා කරන්නට ශ්‍රී ලංකා පිටිකරුවන්ට වගකීමක් තිබුණා. කෙසේ වෙතත් ඒ සාර්ථක විටු කරන්නට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් වුණේ නැහැ. ඇන්ජලෝ මැතිවුස් සහ ධනංජය සිල්වා උත්සාහ කළා යම්කිසි ප්‍රවේගකාරී පොසිටිව් ඉනිමක් ක්‍රීඩා කරලා මේ ෆීල්ඩ් එක ටිකක් වෙනස් කරගන්න. නමුත් ප්‍රධානතම බාධකයේ බවට පත් වුණේ ඉන්දියා කණ්ඩායමට ලකුණු 400ක් තිබුණා. ඒ නිසා ඔවුන්ට අවශ්‍ය වුණේ නැහැ ශ්‍රී ලංකා පිටිකරුවන් වේගෙන් පන්දුවට පහර දෙන්න උත්සාහ කළා කියලා ඔවුන්ගේ තිබිච්ච සැලසුම් වෙනස් කරගන්න නිරන්තරයෙන්ම අපි දැක්කා. ඔවුන් බොහෝ විට ෂෝට් මිඩ් ඔෆ්, ෂෝට් මිඩ් ඔන්, ෂෝට් මිඩ් විකට් මේ ස්ථානවල ක්‍රීඩකින් රඳවමින් ඔවුන් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්න උත්සාහ කළොත් උඩ පන්දුවක් ලබා ගන්න අවස්ථාව ලබා දෙන්න. මොකද ඕන නම් ලොකු පහරවල් වලට යන්න ඉඩකඩ ලබා දීලා තිබුණා. ඉතින් මෙතනදිත් තිබෙන කාරණේ තමයි ඔවුන්ගේ දඟ කැවීමත් එක්ක පිටතක්‍රේ වැදිලා ලකුණු ලබා ගන්නට ඔවුන්ට අවස්ථාව තිබෙන. චරිත අසලංකගේ ඉනිම චරිත අසලංක ප්‍රවේගකාරී ඉනිමක් දියත් කළා. මොකද තේපාණයට කලින් ඔහු බොහෝ විට හිතන්නට ඇති ඕනට වඩා ආරක්ෂාකාරී වෙන්න ගියොත් කඩලු දැවී යන්නට ඉඩකඩ තිබෙනවා. මේ නිසා වේගෙන් පන්දුවට පහර දීමට තමයි ඔහු උත්සාහ කළේ. රවින්දු ජඩේජාගේ පන්දුවාරය තුලදී ලකුණු 20ක් ඔහු ලබා ගන්න සමත් වුණා. නමුත් ඉන් අනතුරුව ඔහු
උත්සාහ කළේ Tamanගේ කඩුල්ල ආරක්ෂා කරගන්න අපේ කලින් සඳහන් කළා වගේ තේපානෙන් පසුව ඔහුගේ කඩුල්ල බිඳ වැටුණා. ඔහු කොහොමද දීපු පළවෙනි පන්දුවාරයේදීම මේ ශ්‍රී ලංකා කණ්ඩායමේ නිරෝෂන් දික්වැල්ලට තිබිච්ච එකම බලාපොරොත්තුව සහ සුරංග ලක්මාල්ගේ දැවී යාමින් අනතුරුව දික්වැල්ලට යම් සහයෝගයක් දෙන්නට පිතිකරුවෙක් ලෙස හැකියාවක් තිබුණු එකම ක්‍රීඩකයා තමයි සුරංග ලක්මාල්. ඉන් අනතුරුව ලසිත් ඇඹුල්දෙනිය සහ නිරෝෂන් දික්වැල්ල අතර ගොඩනැගුණු ලකුණු 32ක සබඳතාවය අපි දකින්නේ. ඇඹුල්දෙනිය පන්දු 20කට පස්සේ තමයි Tamanගේ පළමු ලකුණ වාර්තා කරන්නේ. ඉතාමත්ම ආරක්ෂාකාරීව ඔහු දික්වැල්ලට අනගි සහයෝගයක් ලබා දුන්නේ. අතර වාරයේදී දික්වැල්ල Tamanට හැකි ආකාරයෙන් ලකුණු රැස් කරන්නට උත්සාහ කළා. ලසිත් ඇඹුල්දෙනියගේ දැවියම රවින්ද්‍ර ජඩේජා Tamanගේ 4 වෙනි කඩුල්ල විදිහට ලසිත් ඇඹුල්දෙනියව දවා ගන්න. විශ්ව ප්‍රනාන්දුට තරම් ලොකු සහයෝගයක් ලබා දෙන්නට හැකියාවක් ලැබුණේ නැහැ. නිරෝෂන් දික්වැල්ලට ඔහු ලකුණු නොලබා දැවී ගිය ශ්‍රී ලංකා ඉනිමේ ලකුණු නොලබා දැවී ගිය ශ්‍රී ලංකා ඉනිමේ මේ තරගය තුලදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු නොලබා දැවී ගිය 7 වෙනි පිතිකරුවා විදිහට ඒ උසරහන් වුණේ. නිරෝෂන් දික්වැල්ල Tamanගේ 19 වෙනි අර්ධ ශතකයේ වාර්තා කර ගැනීමට සමත් වුණා. ඉන් අනතුරුව ලහිරු කුමාර් එල්ල කරපු 4 පහර නිරෝෂන් දික්වැල්ලගේ අර්ධ ශතකය ලබා ගැනීමෙන් පස්සේ ඔහු තීරණය කළා ඔහුගේ පිතිකරණ හැකියාව පෙන්වන්නට. ඉන් අනතුරුව මිඩ් ඔෆ් ක්‍රීඩකයා වෙතට උඩ පන්දුවක් ලබා දෙමින් ශ්‍රී ලංකා ඉනිම නිමා කළ තරගය නිමා කරමින් මේ අනුව මේ තරගය තුලදී කැපී පෙනෙන දස්කම් දැක්වූ ක්‍රීඩකයා බවට පත් වුණේ රවීන්ද්‍ර ජඩේජා. පිත්තෙන් වගේම පන්දුවෙන් යනුව අනිවාර්යෙන්ම තරගයේ වීරයා සම්මානය ඉරු ඔහුට හිමි වෙන්නට තමයි ඉඩකඩ තිබෙන්නේ. අසංක ඔව් අර මේ චරිත අසලංක මේ තේපානය සඳහා යනකොට ගියේ ටිකක් ප්‍රවේගකාරී පන්දුවට පහර දීමේ මානසිකත්වයෙන් වෙන්න පුළුවන් විදිහට ආපු ගමන් රවින්ද්‍ර ජඩේජාට පන්දුවාරයකට ලකුණු 20ක් ගහනවා. ඊට පස්සේ තේ බීලා ඒ තේබුණ අතරවාරේ චරිත අසලංකගේ ඔළුව වෙනස් කළා හද කවුරු හරි. එහෙම හිතෙන්නේ නැද්ද? ඊට පස්සේ ඇවිල්ලා ඔහු ආරක්ෂාකාරී පියවරයන් වලට යනවා. ඔව් සමහර විට අසංක එහෙම වෙන්නත් පුළුවන්. අනිත් එක මම කලින් සඳහන් කළා වගේම චරිත අසලංක උත්සාහ කරන්නට ඇත්තේ කඩුල්ල ආරක්ෂා කරගන්න ගියොත් මේ පන්දු යවන්නන් වැඩිපුර පන්දුව යොමු කරනවා පිටින් ඉවතට ඇදී යන විදිහට. ඉතින් ඔහු ෆෝවර්ඩ් ඩිෆෙන්ස් වලට ගියොත් ඔහු උඩ පන්දුවක් දීලා තේපානයට කලින් දැවී යන්නට පුළුවන්. තේපානෙන් පස්සේ ඔහු දිගු ඉනිමක් ගොඩනගනවා කියන බලාපොරොත්තුව ඔහු තුල තියෙන්නට ඇති. ඉතින් ඒ නිසා තමයි ඔහු වේගෙන් පන්දුවට පහර දෙන්නට උත්සාහ කරන්නට ඇත්තේ. සහ ඉන් අනතුරුව ඔහුගේ අවධානය යොමු වෙන්නට ඇත්තේ ඇන්ජලෝ මැතිව්ස් එක්ක ටිකක් දිගු ඉනිමක් ක්‍රීඩා කරලා ස්ථාවර වෙන එක. මොකද අපි වේගෙන් ලකුණු ලබා ගත්තා කියලා ඒක යම් අවදානමක් තිබුණා. අපි පැහැදිලිවම දකින කාරණේ තමයි මේ එක පහරක් මිස් හිට් එකක් වුණොත් උඩ පන්දුවක් බවට පරිවර්තනය වෙනවා. ඉතින් ඒ නිසා තේපානයට කලින් පන්දුවාරයේදී තියෙන පීඩනය නිදහස් කරන්නට තමයි මම දකින විදිහට ඔහු ඒ ආකාරයෙන් පහර එල්ල කළේ. එතනින් එහාට අපිට තව දින දෙකමාරක් තියෙනවා. ඉතින් මේ දින දෙකමාර මේ ආකාරයෙන් පන්දුවට පහර දීම ප්‍රායෝගික නැති නිසා විය යුතුයි ඔහු තේපානෙන් පසුව වඩාත් ආරක්ෂාකාරීව ඇන්ජලෝ මැතිව්ස් සහයෝගය දෙමින් Tamanගේ ඉනිම ගොඩනගන්නට උත්සාහ කළේ. සුරංග ලක්මාල් ඉනිම දෙකේදීම එකම විදියට ඉදිරියට පැමිණ පන්දුවට පහර දෙනවා. ටිකක් අප කියන වගකීම් විරහිත පහරවල් එල්ල කරමින් නැවියන්. අර ඒ කියන්නේ විශ්‍රාමයන් ඉන්න නිසා කියන්නේ යන යකා යන්නේ කොරහක් දිනගෙන කියනවා වගේ එහෙමද මන්දා. අපිට කියන්නේ ප්‍රේක්ෂක විදියට අපිට එහෙම හිතෙනවා. සුරංග ලක්මාල් සාමාන්‍යයෙන් අසංක අපි දකින්නේ ඔහු ප්‍රවේගකාරීව තමයි පන්දුවට පහර දෙන්නේ. ඉතින් මෙතනදී සමහර විට ඔහු උත්සාහ කරන්න ඇත්තේ මේ දඟ කැවීම හමුවේ ඔහුට කඩුල්ල ආරක්ෂා කරගෙන ඉන්න එක අමාරුයි ආරක්ෂාකාරී පහරවල් වලට ගිහිල්ලා. ඉතින් මේ නිසා ඔහු උත්සාහ කරන්න ඇත්තේ සීමායිරෙන් ඉදිරියට ඇවිල්ලා පන්දුවට පහර දෙන්න. හැබැයි ඔහුට මේ පිටියේ සැකැස්ම පිළිබඳව මීට වඩා අවබෝධයකින් ක්‍රීඩා කරන්නට තිබුණා. මොකද අනෙක් අන්තේ හැම විටම කලින් ඉනිමේදීත් පැතුම් නිස්සංක රැඳී සිටියා. මේ ඉනිමේදී නිරෝෂන් දික්වැල්ල රැඳී සිටියා. ඉතින් එහෙම නොතිබුණා නම් අනෙක් අන්තෙත් හිටියේ පන්දු යවන්නෙක් වුණා නම් ඔහු මේ පන්දුවට පහර දීපු ආකාරය පිළිබඳව කිසිම ගැටලුවක් නැහැ. කෙසේ වෙතත් සුරංග ලක්මාල් ශ්‍රී ලංකා කණ්ඩායමට පන්දුවෙන් ඉතාමත්ම සුවිශේෂී සේවයක් කරපු ක්‍රීඩකයෙක් සහ මේ තරගය තුලදීත් ඔහුගේ පන්දුවේම තමයි අපි දැක්කේ කැපී පෙනෙන පන්දු යැවීම. ඔහු ටෙස්ට් තරග වලින් විශ්‍රාම යන්නේ ඇයි කියන එක පිළිබඳවත් ප්‍රශ්නයක් තිබෙනවා. මොකද අපිට ඇතිතරම් ටෙස්ට් තරග ක්‍රීඩා කරන්නට ලැබෙනවද? එංගලන්තයේ ජේම්ස් ඇන්ඩර්සන් වගේ අපේ ක්‍රීඩකයන්ව බලා ගන්නවද? ඒ ආකාරයට ක්‍රීඩක කළමනාකරණයක් තියෙනවද කියන ප්‍රශ්නයත් අපි තුල තියෙනවා. හරි අපි දැන් යන්න සූදානම් යලි මහලි ක්‍රීඩාංගණයට. අද තරගය විශ්ව මේ පැවති පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයේ තෙවන දිනේ තරගය අවසන් වෙලා තරගය තුල සුවිශේෂ වූ දස්කම් දක්වපු අයට තෑගි දෙන අවස්ථාව අපි යමු ප්‍රසන්ටේෂන් එකට.
innings and 222 runs and wrapping it within 3 days, giving India the 5th largest win in terms of test victories. Welcome to the post-match presentation. BCCI would like to thank all the sponsors of the Paytm India vs Sri Lanka Test Series. Title sponsor Paytm, team sponsor Byju's, kit sponsor MPL Sports, official partners Dream 11, Ambuja Cement and Hyundai. BCCI would also like to thank all the state associations and all the other government organizations and all those who are involved in the smooth conduct of this match. I've got the Sri Lankan captain alongside Dimuth. Commiserations firstly, but must be a bitter pill for you to swallow that the match finished within 3 days and you folded within 3 days. Yeah, I think we never thought it's going to finish by day 3, but I think the batsmen need to put their hands up and bat longer innings when you come to the test matches. When you're playing with the Indians, we have to capitalize the most. It's not easy to bat on this track, but once you get set, you have to get a big score. I'll take you to the first morning. India went in with 3 spinners and 2 seamers, and you went in with 3 seamers and 1 spinner, and also with somebody who has this habit of breaking down. Do you think in hindsight that was possibly a wrong call? No, I don't. I thought we were back ourselves. I think the wickets seems like it's going to be a crack. So we thought it's going to be up and down day 3 and 4. So that's why we played 3 fast bowlers. But I think if you bowl really well, I think we could have do something better than this. But unfortunately, we couldn't execute our plans really well. When you and Lahiru batted in the first innings, you seemed very calm and serene, but suddenly a flurry of wickets. Do you feel there was something in the wicket which caused 16 wickets to be lost today? No, I think the calculation was mistaken. If you take the wickets, we were not too defensive, and sometimes we were attacking. So I think we have to play seriously, work through the singers and get the rotations. I think that's the matter. We were hanging there and playing big shots. That's the only concern. We need to rotate the strike and get back to the other side. That's the only way we can play big innings. Pink ball next game. What will be your thought processes going into it? Yeah, I think as a batting unit, we have to put our hands up and bat big scores. And even the bowlers, we have to plan really well for the batters. I think we did really well in the first 2 sessions. After that, when the balls get older, we couldn't execute really well. I don't think those are the areas we have to bowl really well, and we have to replan. And we are coming back strong in the next test. Commiserations once again, and thanks for the chat. Cheers. Thank you. The Sri Lankan captain, Dimuth Karunaratne. Time for some awards to be rolled out. The first one is the Ambuja Atut Jodi of the Match Award. The winner gets a trophy and a cheque of ₹1 lakh. And this award goes to the spin duo, the spin twins, Ravichandran Ashwin and Ravindra Jadeja, for their partnership. It was a record partnership versus Sri Lanka. 130 runs of 174 deliveries. They came into bat when the score was 232 for 6. And this was in the 81st over. Batted beautifully. Just like they bowled together, they batted well together. The next one is the Dream 11 Game Changer of the Match Award winner. This winner gets a trophy and a cheque of ₹1 lakh, and definitely there was only one winner there. Rishabh Pant, a blitzkrieg, 96 of 97, 9 fours, 4 sixes, came in at a tricky time and literally set the first afternoon alight with his dazzling stroke play. Extremely harsh on the left arm spinner Lasith Embuldenia. 45 of 20 deliveries is what he scored. So the next one is the Hyundai Alcazar Grand Spell of the Match Award. This winner gets a trophy and a cheque of ₹1 lakh, and it goes to Ravindra Jadeja. 6 overs, 2 maidens, 14 runs and 4 wickets. And this was this morning, first innings. And suddenly turned the game around. It started with the wicket of Niroshan Dikwela, Suranga Lakmal, and finally finishing with Lahiru Kumara.
I've got the Indian captain alongside. Rohit, a great start to you as a captain of India. Yeah, it was a good start. I mean, it was a great game of cricket from our perspective. We kind of ticked all the boxes which we wanted to. So really happy with the performance. For you, someone like you wanted to bat and then you enforced the follow on 574 for 8 and just getting the team within 3 days. Would you say you would have thought about this at the start of the game? No, not really. I mean, to be honest, I never thought it's going to be that kind of a test match where it gets over in 3 days. Because honestly, I mean, it was a good batting pitch. There was some turn, there was some assistance to the seamers as well, but I never thought it will be a 3-day test match, honestly. But again, a lot of credit to the guys. They bowled pretty well in tandem. The spinners, the seamers, kept applying the pressure, which never made easier for the Sri Lankan batsmen to get going. We knew that, it's a very fast outfield, so runs are easier to come by if you dig in. But from our side, we just wanted to make sure that we keep applying that pressure from both ends. And there will be odd bounds here and there. That is what we were waiting for. And also, their batters to make mistakes. What are the celebrations going to be? It was your first test match as captain of the Indian team. 100th test match for Virat Kohli. Ravichandran Ashwin going past the great Kapil Paji and many others to become the second highest Indian wicket taker. Ravindra Jadeja, the way he did. What are the celebrations going to be for? I mean, firstly, good signs for Indian cricket. A lot of performances, a landmark test match for Virat. So obviously, we wanted to come out here and win the test match first and foremost. We just wanted to make sure that, we get our job done first. And then obviously, with such big performances by these individuals, obviously was very heartening to see. Also want to take you back to the time when Ravindra Jadeja was on 8 wickets and you stopped him after a wicket and brought Jayant Yadav. What was the thought process going on then? No thought process. It's just making sure that we, try and utilize all the bowling options we have. Like someone like Jadeja and Ashwin, they've played a lot of cricket, taken a lot of wickets in India. So we want to have other options as well when those guys will not be available. What are the options for us? So we just wanted to make sure that he gets to bowl some overs. But again, the performances of Jadeja was the highlight of this game. To come out and bat like that, shown a lot of maturity. To bat and come out not out, was a great effort. Although there were a few questions whether I had to declare or not, but I mean, eventually it was the team's decision, Jadeja's decision to, put them in, which was good and shows how selfless he is. Pink ball test, next one. What are those challenges going to be? Absolutely. I think this will be our second pink ball test match, which we will be playing at home. Not many guys are used to, playing pink ball test match in India. So, it'll be a challenge, of course. Indian conditions has its own challenge compared to when you go outside India. So, yeah, let's first see what kind of pitch we will be playing on, and then we'll take it from there. Appreciate the chat and congratulations on the win. Wishing you and the team many more. Cheers, thank you. The Indian captain Rohit Sharma. Finally, it's the Paytm Man of the Match award. And I don't think we need there are no surprises here. Everyone knows who it's going to be. The winner will get a trophy and a check of rupees 1 lakh. And it's none other than Ravindra Jadeja. 175 with the bat. And then 5 wickets in the first innings, 4 in the second innings. And literally, it was his game. Ravindra, what is it about you and Mohali? 3 times in a row, all 3 times you have been the man of the match. Yeah, I would say this is my lucky, ground. Whenever I come here, I always get positive vibes. That's well said. When you walked out to bat, you played a different kind of innings when Rishabh Pant was going great guns, and then you picked it up. What was your thought process at that point of time when you were batting there? Yeah, I was, look to build a partnership with Rishabh, the way he was going after bowlers. So I was just standing at non-striker and looking at him and enjoying his batting.
batting on 175. Obviously, we were told that you were the one who wanted to put them in at that point of time. Today with the ball, outstanding. Did it ever cross your mind that you could be the only Indian to go past 150 and also get 10 wickets in a game? To be honest, I don't know anything about any stats, but yeah, feeling good too, feeling very happy, and also scoring some runs and taking wickets for the team. So that would give me a good confidence going forward. And yeah, definitely, as a player, you boost your performance, you boost your confidence. So whenever you do performance like this, you always, feeling very, very much confident. Just as a batsman, in the last 3 years, you've just turned things around. Obviously, you are a batsman because 3 triple hundreds and 2 double hundreds in first class cricket. What is it that you've done different? To be honest, I have nothing done differently. Just, play with my instinct, back my strength, and now I'll try and give myself a little bit more time to settle down. And after I play, for some time, then I, just watch the ball and play the shot like that. So I don't do any different thing in the middle. So yeah, look to keep it very simple. Obviously, everybody's heading to Bangalore for the pink ball test match. What sort of a challenge will it be for you as a spinner with that SG pink ball? Yeah, I haven't played with the SG pink ball, so it's going to be something new and interesting. So we'll practice for a couple of days. Hopefully it come good. So as a spinner, yeah, SG ball is, I always comfortable ball with. Thanks a lot for your time, Ravindra Jadeja, and Thank you, congratulations on a great game. So that was Ravindra Jadeja, the man of the match, and India are 1-0 up in this series. අපේ ඒ තරගේ ප්‍රසන්ටේෂන් එකේ පස්සේ යලි ITN HD මැදිරියට ITN එක ක්‍රිකට් ඉතින් මේ පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයයි නිමාවට පත් වෙන්නේ දවස් 3කින් මේ ටෙස්ට් තරගය නිමාවට පත් වෙනවා අපි ඒ අතරවාරේ මතක් කරනවා අපේ මේ HD මැදිරි සංකීර්ණය මෙතරම් ලස්සනට ඔබ වෙනුවෙන් ඔබට මේ තරග සියල්ල පෙන්වන්න විශේෂයෙන්ම ක්‍රිකට් විස්තර විචාරකීන් සහ අත්දැකීම් සපීර් ක්‍රීඩකයන් එක කතා කරලා ක්‍රිකට් වලට එහා ගිය මැච් එකක් නිකන්ම මැච් එකක් බලනවට එහා ගිය යමක් අපිට එකතු කරන්න පුළුවන්කමක් ලැබුණා. ඒ අපිට දෙපිට හිටියා ඩයලොග් පවර් ප්ලෑන් සමග දැන් තවත් වාසි රසක් තියෙනවා කියලා ඔබ දන්නවා. ඔබට කරන්න තියෙන්නේ ඩේටා ෂෙයා කරන්න. ඔබේ ආදරණියන් ඩයලොග් පවර් ප්ලෑන් එකෙන් ඔබේ ආදරණියන් එක්ක ඩේටා ෂෙයා කරන මේ පහසුකම සක්‍රිය කරගන්න එක විතරයි. ඉතින් අපි ඔන්න මතක් කරනවා ඩයලොග් එක්ක මේ සුවිශේෂී සේවාවත් විඳින්න කියලා ලංකාවේ එකම මේ පහසුකම තියෙන එකම මොබයිල් පසුගියම් පැකේජ් එක තමයි ඩයලොග් පවර් ප්ලෑන් කියලා කියන්නේ. ඒ වගේම අපි මතක් කරනවා ඕෂන් ස්පෝර්ට් ගැන අපේ පසුබිමට අවශ්‍ය කරන මේ ක්‍රීඩා භාණ්ඩ සැපයුවා වගේම ඔබට අවශ්‍ය ප්‍රමිතියෙන් යුතු ක්‍රීඩා භාණ්ඩ වෙනුවෙන් ඕෂන් ස්පෝර්ට් වෙත කෝල් එකක් දෙන්න පුළුවන් 073 186 821ට කෝල් එකක් දෙන්න 073 186 821ට කෝල් එකක් දීලා ඒ දේවල් කතා කරගන්න. ඒ වගේම අපේ ඇඳුම් සපයපු NB ෆැෂන් එහෙම නැත්නම් නාමල් බාලචන්ද්‍ර ගැනත් මතක් කරනවා. ඔබට ලස්සනට හැඩවෙන්න ඕන නම් NB ෆැෂන් වෙත යන්න. තිරු විදු අපි අවසාන විනාඩි කිහිපෙ ඉන්නේ. විදු අපිට ඊළඟට තියෙන්නේ දිවා රාත්‍රී තරගය ගැන කතා කරන්න. 12 වෙනිදා තරගය ආරම්භ වෙනවා. කොයි විදිහට ශ්‍රී ලංකා කණ්ඩායම සූදානම් විය යුතුද ඒ තරගෙට මුහුණ දෙන්න? ඔව් ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඉන්දියා කණ්ඩායම පිළිබඳව කතා කරද්දී ඔවුන්ගේ දිවා රාත්‍රී තරග පිළිබඳව මේ කණ්ඩායම් දෙකම දිවා රාත්‍රී තරග 3 බැගින් ක්‍රීඩා කරලා තියෙනවා. ඒ අතරින් කණ්ඩායම් දෙකම තරග 2 බැගින් ජයග්‍රහණය කරලා තිබෙනවා. එක තරගයේ බැගින් පරාජයටපත් වෙලා තියෙනවා. ඒ වගේම ලෝකයේ දිවා රාත්‍රී ටෙස්ට් තරග අතරින් ක්‍රීඩා කරන 19 වෙනි තරගය තමයි ශ්‍රී ලංකාව සහ ඉන්දියාව ක්‍රීඩා කරන්නේ. මේ දක්වා තරග 18ම ප්‍රතිඵලයක් සහිත තරග බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා 19 වෙනි තරගයත් ප්‍රතිඵලයක් සහිත තරගයක් බවට පත් වෙයි කියලා අපිට අපේක්ෂා කරන්න පුළුවන්. හොඳම වාර්තාව තිබෙන්නේ ඕස්ට්‍රේලියාවට. ඔවුන් තරග 10ක් ක්‍රීඩා කරලා තිබෙනවා දිවා රාත්‍රී ටෙස්ට් තරග. මේ තරග 10ම ඔවුන් ජයග්‍රහණය කරන්න සමත් වෙලා තියෙනවා. චින්නස්වාමි ක්‍රීඩාංගණයේදී තමයි 12 වෙනිදා තරගය ආරම්භ වෙන්නේ. ශ්‍රී ලංකාව වෙලාවෙන් තරගය ආරම්භ වෙන්නට නියමිතයි පසුරු 1:50ට. ඉතින් මේ තරගයේදී හොඳ සටනක් දැක බලා ගන්නට හැකියාව ලැබෙයි කියලා අපි අපේක්ෂා කරනවා. තත්වයන් වෙනස්, ඒ වගේම පන්දුවේ හැසිරීම වෙනස්, තනතිරු වල හැසිරීම වෙනස්. ශ්‍රී ලංකා කණ්ඩායම අනිවාර්යෙන්ම වෙනස් වෙන්නට සිදු වෙනවා මීළඟ තරගය තුලදී.
ඇතැම් විට කණ්ඩායමේ වෙනස්කම් සිදු වේවි. අසංක පිතිකරණයේ පැත්තෙන් පන්දුවේ අංශය අනිවාර්යයෙන්ම වෙනස් වෙනවා. ඉතින් මේ පිළිබඳව අපිට කතා කරන්නට හැකියාවක් ලැබෙනවා 12 වෙනිදා ඉඳලා අපේ විශේෂඥ විස්තර මඩුල්ලත් එක්ක. ඔව් අපි දහවල් 12:30ට ඔබ මුණ ගැහෙනවා. ඒ කියන්නේ මැච් එක 1:50ට පටන් ගත්තට අපි මෙතන අපේ සංවාදය ආරම්භ කරනවා දවල් 12:30ට. திரு அசங்க விதுரங்க கூறியது போல குறிப்பாக அடுத்த பகலிரவு டெஸ்ட் கிரிக்கெட் போட்டி வருகின்ற 12ஆம் தேதி ஆரம்பிக்கின்றது. குறிப்பாக 12:30 மணியிலிருந்து ஐடிஎன் தொலைக்காட்சியினூடாக இந்த நேரடி ஒளிபரப்பு ஆரம்பிக்கப்படும். 1:50 போட்டியின் முழுமையான விவரங்கள் வந்து சேரும். இந்த டெஸ்ட் கிரிக்கெட் போட்டியை பொறுத்தவரையில் பகலிரவு டெஸ்ட் கிரிக்கெட் போட்டி இதுவரையில் 19 நடைபெற்றிருக்கின்றது. 19மே முடிவு காணப்பட்டிருக்கின்றது. வெற்றி தோல்வியற்ற முடிவு இல்லாமல் இருக்கின்றது. இதில் ஆஸ்திரேலியா 10 வெற்றி பெற்றிருக்கின்றது. 10 போட்டிகள் விளையாடி இருக்கின்றார்கள். இலங்கை இந்திய அணிகள் ஏற்கனவே நான் கூறியிருந்தேன். இது வேர்ல்ட் டெஸ்ட் சாம்பியன்ஷிப்பில் அங்கம் வகிக்கின்ற போட்டி. அதன் அடிப்படையில் ஆஸ்திரேலியா 86% புள்ளிகளோடு முதலிடத்தில் இருக்கின்றார்கள். பாகிஸ்தான் 2ஆம் இடத்தில். இவ்வளவு காலமாக முதலிடத்தில் வேர்ல்ட் டெஸ்ட் சாம்பியன்ஷிப்பில் இருந்தது இலங்கை அணி. 2 போட்டிகள் விளையாடி 2லுமே வெற்றி பெற்றிருந்தார்கள். இன்று இலங்கைக்கு இந்த முறை வேர்ல்ட் டெஸ்ட் சாம்பியன்ஷிப்பின் முதலாவது தோல்வியை இந்தியா பரிசளித்திருக்கின்றது. இருந்தும் இலங்கை 3ஆம் இடத்தில் இருக்கின்றது. இந்தியா 5ஆம் இடத்தில் தரவரிசையில் இருக்கின்றது. மீண்டும் 2வது டெஸ்ட் கிரிக்கெட் போட்டி பகலிரவு டெஸ்ட் கிரிக்கெட் போட்டியானது. இலங்கையில் பல மாற்றங்கள் இருக்கின்றது. பந்துவீச்சு வரிசையில் துஷ்மந்த சமீர உள்ளே வருவது உறுதியாக இருக்கின்றது. துடுப்பாட்ட வரிசையில் யார் யார் உள்ளே வர இருக்கின்றார்கள், சந்திமாலுக்கான வாய்ப்புகளும் கூடுதலாக இருக்கின்றது. என்றால் இந்திய அணிக்கு எதிராக சந்திமால் சிறப்பாக துடுப்படுத்தாடக்கூடியவர். பார்க்கலாம் அடுத்த போட்டியில் எவ்வாறான மாற்றங்களோடு இலங்கை அணி அடுத்த போட்டியிலாவது மீண்டும் வர வேண்டும் என்பது எங்களுடைய வேண்டுகோள். අපිට පුළුවන්කමක් තියෙනවා එහෙමනම් 12 වෙනිදා ඔබත් එක්ක දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ තොරතුරු බෙදා ගන්න. තත්වයන් වෙනස්, දිවා රාත්‍රී තරගයක මුණ ගැහෙන්නේ. පන්දුවේ පැහැයත් වෙනස්, රතු පන්දුවෙන් අපි රෝස පන්දුවට. ඒ වගේ අපි විශ්වාස කරනවා අපිට තියෙන්නේ අද තරගය පිළිබඳ පරාජිත අමිහිරි මතකයක්. හැබැයි අපි ඒ ජයග්‍රහණයක් බවට පත් කරගමු. ඒ ප්‍රාර්ථනාවත් එක්ක විදු බොහොම ස්තුතියි, තිරු බොහොම ස්තුතියි. අපි අපේ විශේෂඥයින් සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම මේ මෙතනට අවිලා අපි බොහෝ දේවල් කතා කරා මේ දින තුන තුල. ඉතින් යලි අපේ මුණ ගැහිම 12 වෙනිදා දවල් 12:30ට ITN එකේ ඉන්න ක්‍රිකට් බලන්න.